ඇන්ටාක්ටික් කියපු ගමන් නොබේ සිතේම වෙන්නේ අයිස්වරින් පිරුණු මුඩුබිමක දසුනක් වෙන්නට පුළුවන්. නමුත් ඇන්ටාක්ටික් ප්‍රදේශයේ සිතාගැනීමට පවා අපහසු අමුතුම සත්වයින් වෙසෙන බව මතක තබා ගන්න. අද අපි ඔබව දැනුවත් කරන්නේ ඇන්ටාක්ටිකාවෙන් හමු වූ අමුතුම සත්වයින් කිහිප දෙනෙක් පිළිබඳවයි. අංක 1. ටාඩිග්‍රේඩ්. මේ ඔබ දකින සත්වයා කිසි ලෙසකින්වත් විනාශ කළ නොහැකි සත්වයෙක් බව සැලකෙනවා. එම සත්වයා පියවි ඇසින් දැකගත නොහැකි. අඬු වටකින් යුත් එම සත්වයා ඇන්ටාක්ටිකාවේ දෑතුළුව ලෝපුරා සෑම තැනකින්ම දැකගන්නට පුළුවන්. එම සත්වයා විනාශ කළ නොහැකි සත්වයෙක් සේ සැලකෙන්නේ වෙන කිසිවක් නිසා නොව, ඕනෑම පරිසරයක් මත නොනැසී සිටීමට සමත්කම් දක්වන නිසාවෙනි. නටන ජලය තුළ වගේම පිටත අභ්‍යවකාශය තුළන් එම සත්වයාට නොනැසී සිටින්නට පුළුවන්. අධික පීඩනයක් යටතේදී වගේම න්‍යෂ්ටික විකිරණ තත්ත්වයකින්වත් එම සත්වයා විනාශ කළ නොහැකි. මෙවැනි හැකියාවක් එම සත්වයාට ලැබී තිබෙන්නේ ඔහු සතුව ඇති විශ්මිත අනුවර්තන හැකියාව නිසාවෙනි. උදාහරණයක් විදියට එම සත්වයා සතු ප්‍රෝටීන් විශේෂයක් විසින් විකිරණවලින් DNA වලට සිදුවෙන හානිය වළක්වනු ලබනවා. එම ප්‍රෝටීන් විශේෂය මිනිසාගේ සෛල තුළට ඇතුළු කිරීමටද විද්‍යාඥයින් සමත් වී තිබෙනවා. ඊට ස්තුතිවන්ත වෙන්න එක්ස් කිරණවලින් DNA වලට සිදුවෙන හානිය 40%කින් නඩු කරගන්නට පුළුවන්. අංක 2. එලිෆන් සීල්. මෙම සීල් සත්ව විශේෂයේ එලිෆන් සීල් ලෙස හැඳින්වීම සෑම අතින්ම සාධාරණයි. ඇන්ටාක්ටික් කාලගුණය යටතේ හැදී වැඩෙන මෙම සීල් මත්ස්‍යයන් අසාමාන්‍ය ලෙස වර්ධනය වීමක් සිදු වෙනවා. විශ්වාස කරන්න, මෙම සත්වයින් රාත්තල් 9000ක් දක්වා වර්ධනය වෙනවා. මෙම සත්වයාට ජලයට ගමන් නොකර සතියක් පමණ ගොඩබිම වාසය කරන්නට පුළුවන්. එම සත්වයාගේ ශරීරයේ වූ මේද තට්ටුව විසින් සතියක් පුරාවට අවශ්‍ය කරන පෝෂණය සපයනවා. අංක 3. සීපිග්. සීපිග් යනු මුහුදු කැකිරි ලෙස හඳුන්වන සත්ව විශේෂයට සමීප නෑකමක් ඇති සත්වයෙන්. එම සත්වයා ලා රෝස පැහැකින් යොන් පිම්බුණු ස්වභාවයකින් යුක්තයි. සීපිග් සත්වයින් සාමාන්‍යයෙන් නගල් 6ක් දක්වා වර්ධනය වෙනවා. ලෝපුරා මුහුදු පතුලවල්වල දැකගන්නට පුළුවන් මෙම සත්වයා ඇන්ටාක්ටිකාව තුලන් ඉතාමත්ම සුලභව දැකගන්නට පුළුවන්. අධික පීඩනයකට වුණත් තොරොත්තු දෙන එම සත්වයින් සතුව පිම්බෙවිය හැකි අඬු පිහිටා තිබෙනවා. ඊට ස්තුතිවන්ත වෙන්න මුහුදු පතුල තුළ පහසුවෙන් චලනය වෙන්නට පුළුවන්. අංක 4. සී ස්පයිඩර්ස්. අන්තර්ජාලය තුළ මෙම ඡායාරූපය සංසරණය වෙනවා ඔබ දැක ඇති. නමුත් එය ව්‍යාජ ඡායාරූපයක් බව මතක තබා ගන්න. මේ ඔබ දකින්නේ චිත්‍රපටයක් වෙනුවෙන් නිර්මාණය කරපු පිටසක්වල ජීවකුගේ ඡායාරූපයන්. ඇන්ටාක්ටිකාවේ වෙසෙන සැබෑම මුහුදු මකුළුවෙක් තමයි මේ ඔබ දකින්නේ. ඔවුන් නැත්තම මකුළු විශේෂයක් නොවෙයි. ඔවුන් අයිතිවන්නේ පැන්ටෝ පෝටා ලෙස හඳුන්වන සත්ව විශේෂයකටයි. ඇන්ටාක්ටිකාවේ සාගර පතුලේ වෙසෙන මෙම සත්වයෙන් අඟල් 20ක් තරම් විශාලව වැඩෙනවා. විද්‍යාඥයින් පවසන පරිදි ඔක්සිජන් වලින් බහුල ශීත ජලයේ බලපෑම නිසා තමයි ඔවුන් මෙතරම් විශාලව වර්ධනය වී තිබෙන්නේ. අංක 5. ඇන්ටාක්ටික් ස්ක්වින්. ඇන්ටාක්ටික් කලාපයේ වෙසෙන මෙම දැල්ලන් අඩි 46ක් තරම් විශාලව වැඩෙනවා. ඒ වගේම රාත්තල් 1600ක් තරම් ශරීර බරකින් යුතු වෙනවා. අඟල් 16ක් වැනි විශාල ඇස් සහිත මෙම දැල්ලන් විශේෂයේ තරමක් බීජනක ස්වභාවයකින් යුක්තයි. අඳුරු සාගර පතුලේ දරුණු විලෝපිතයෙක් ලෙසන් එම සත්වයාව හඳුන්වන්නට පුළුවන්. අඩි 7000ක් තරම් ගැඹුරු මුහුදු පතුලේ උනන් නොනැසී සිටින්නට එම සත්වයාට හැකියාව තිබෙනවා. යෝධ තල්මසුන්ගෙන් පවා මෙම දැල්ලන් විශේෂයට හානියක් නැහැ. ඒ වගේම තල්මසුන්ගේ ශරීරවල දකින්නට ලැබුණු තුවාලවලට මෙම දැල්ලන් වගකිව යුතු බව පැවසෙනවා. ඔබ තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කර නොමැතිනම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්. ඔබ නොදත් මෙවැනි වටිනා දේ දිනපතා දැනගන්න නොදුටු ලෝකයේ සමග රැඳී සිටින්න.